ආයිබෝවන් අපි අද රස නිවසින් උඳුවැල් හදමු. පළමුවෙන් බලා ගන්න ඒ සඳහා අවශ්‍ය වන දේවල්. උඳු ඇට ග්‍රෑම් 100ක්. මේ රැයක් පෙනෙන්න තියපු උඳු ඇට. වතුර දාලා රැයක් පෙනෙන්න තියලා ගන්න ඕන උඳු ඇට. හාල් පිටි ග්‍රෑම් 150ක්. ලුණු කුඩු තේ හැඳි 1/2ක්. මිටි කිරි කෝප්පයක්. සීනි සිරප්පට සඳහා සීනි 250ක්. වතුර කෝප්ප 1ක්. අපි දැන් බලමු සාධන ක්‍රමය. පළමුවෙන්ම උඳු ඇට ටික මෙසේ බ්ලෙන්ඩරයට දමා ගන්න. ඉන්පසු එයට මිටි කිරි සල්පයක් එක් කරමින් බ්ලෙන්ඩර් කරගන්න. අපි බ්ලෙන්ඩර් කරගත් උඳු මිශ්‍රණය පොල් ටික දාලා බ්ලෙන්ඩර් කරගත් උඳු මිශ්‍රණය අපි දැන් මේකට සහල් පිටි ග්‍රෑම් 150ක් මෙසේ දාලා හොඳින් කබලන් කරලා පැය 6ක් පමණ පිපෙන්නට තියන්න ඕනේ. එහෙනම් ඔබට පුළුවන් හොඳින් කබලන් කරලා පැය 6ක් පිපෙන්න තියන්න. අපි දැන් පිටි මිශ්‍රණය සකසා අවසන්. දැන් අපි මේකට ලුණු කුඩු තේ හැඳි 1/2ක් දාලා හොඳින් මෙහෙම තව හොඳින් ලුණු ටික මිශ්‍ර කරගන්න. මිශ්‍රණය දැන් මිශ්‍රණය සකසා අවසන්. දැන් අපි මෙය පැය 6ක් පිපෙන්න පස්සටින් තියමු. අපි දැන් සීනි සිරප් එක සාදා ගනිමු. ඒ සඳහා සීනි කරකර ලිපේ තබා ඉන්පසු වතුර කෝප්පයක් දා සීනි හොඳින් මුල් කරගන්න. සීනි ටික හොඳින් මුල් කරගන්න. දැන් සීනි සිරප් එක හොඳින් උණු වෙලා තියෙන්නේ. අපි මෙහෙට දෙහි යුෂ ටිකක් මෙසේ මිශ්‍ර කරමු. ඉන්පසු ලිප හොඳටම නිවා තබා ගන්න. අඩු කරලා තියාගන්න ලිප. අපි මේකට දැන් උඳුවැල් හදලා පැණියට දාන්න තමයි යන්නේ. ලෑස්ති වෙන්නේ. ඒ නිසා ලිප අඩු බින්දරේම තබා ගන්න. මේ තියෙන්නේ අපි පැය 6ක් පමණ පිපෙන්න තියාගත්ත උඳු මිශ්‍රණය. දැන් අපි මේ උඳු මිශ්‍රණය පයිපින් බෑග් එකකට මෙසේ අපි උඳු මිශ්‍රණය පයිපින් බෑග් එකට පුරවගත්තා. දැන් එය වලල්ලක ආධාරයෙන් මෙසේ තාජ්‍යයට වත් කර යුතුයි. රන්වන් පාට වනතුරු රන්වන් පාට වනතුරු මෙසේ බෙද ගන්න. බෙදගෙන තෙල් බේරෙන්නට තබා
මෙසේ තෙල් බේරාගෙන අපි සීනීටි ගිල්වා ගනිමු. මද රස්නේ ලිපනේ තියෙන්න ඕන. ලිප දාලා ඒ රස්නෙම ඉවරලා පැණි තියෙනවා. මේ තියෙන්නේ අද අපි රස නිවසින් ඉදිරිපත් කර පැණි බේරෙන උඳු වලලු. ඕගොල්ලෝ මේ උඳු වලලු හදලා බලන්න. මේක හුලන් නොවදිනසේ භාජනයට අසුරා ප්‍රයෝජනෙට ගන්න පුළුවන්.